Aiboan. Shooting arrows of truth and knowledge mixed with the best in Sri Lanka. This is Sri Lanka's #1 youth show, Charana TV's Seethala Eethala. රටේ ලෝකයේ වැඩි දෙනා කතාවට ලක් කරන ප්‍රශ්න පිළිබඳව රටේ තාරුණ්‍යයන් මොන විදිහටද ඔවුන් දකින්නේ කියලා කතා කරන චරණ TV ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල වැඩසටහන. As always, 6 speakers, 1 topic. Let's have a look at who's joining us today. එක්දස් නමසය අනු දෙක වර්ෂයේදී පරිසරය හා සංවර්ධනය පිළිබඳ එක්සත් ජාතීන්ගේ සමුළුවේදී කතාබහක් එනවා මේ ලෝකයේ නැවුම් ජලය පිළිබඳව කතාබහට ලක් කරන දිනයක් අවශ්‍යයි කියලා. මෙන්න මේ කතාබහෙන් පස්සේ වර්ෂ 1993 දී ප්‍රථම වරට ලෝකයේ ප්‍රථම ජල දිනය තේමාව විදිහට පත් කරගෙන ජල දිනයක් එළියට එනවා. අකණ්ඩව හැම අවුරුද්දකම මාර්තු 22 වෙනිදා ලෝක ජල දිනය විදිහට නම් කරනවා. මේ ජල දිනය දිනයක් විදිහට නම් කරත් නැතත් අපි හැමෝම දන්නවා ජලය කියන්නේ අපිට අත්‍යවශ්‍යම දෙයක්. ලෝකයේ පෘථිවි ගහණයෙන් 97%ක ප්‍රමාණයක් ජලය තිබුණත් එය පරිභෝජනයට ගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙන 3%ක ප්‍රමාණයක් විතරයි. එතනනොත් 1%ක් පමණයි අපිට බීමට ගන්න පුළුවන් වෙන්නේ. මෙහෙම වටපිටාවක් තියෙනකොට අද අපි වතුරත් එක්ක ජීවත් වෙනවා. අතීතයේ අපේ මුතුන් මිත්තන් ජලයත් එක්ක ගනුදෙනු කරා. හැබැයි වර්තමානයේ ඉඳලා අපි අනාගතය දිහා බලද්දී අනාගතයේ අපේ අනාගත පරම්පරාවට ජලය ඇත්තටම අර්බුදයක් නොවී තියෙයිද? මෙන්න මේ ගැටලුව පිළිබඳව තමයි අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ. ජලය සහ අනාගතය කියන මාතෘකාවෙන්. You see, water has been around since the start of time inside Earth. And Hiran, I don't know if you know this, and everyone at home as well, water has been the same amount since the start, since when the Earth was formed, and even to date, until now. That same amount of water is what was used to nourish your ancestors, my ancestors, and since the beginning of the Earth. Water is our best friend. But are we treating it right? And are we talking about it right? Because we have to take it to our future. It's a part of our past as well. Well, to talk about this, we have assembled 6 amazing speakers for you as always. Let's start with Osura Bindula. අපි පුංචි කාලේ ඉඳන් හරි කැමති තේරවිල්ලක් තමයි කාන්තාරේ නැව කවුද කියන එක. අපි හැමෝම දන්නවා කාන්තාරේ නැව ඔටුව. ඔබ දන්නවද ඔටුවෙක්ට දවස් කීයක් වතුර නැතුව ජීවත් වෙන්න පුළුවන්ද කියලා? දවස් 15ක් ඉන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ ඒක නෙමෙයි. ඔබ කැමතිද ඔටුවෙක් වෙන්න? අද මධ්‍යම රාත්‍රී 12 ඉඳලා ඉන්ධන මිල වැඩි වෙනවා කිව්වොත් පෙට්‍රල් ෂෙඩ් ගාව ඕන තරම් පෝලිං අපිට දකින්න පුළුවන්. හැබැයි අනාගතයේ දවසක ඔබට කවුරු හරි කිව්වොත් අද රෑ 12න් පස්සේ වතුර ලීටරයක මිල වැඩි වෙනවා කියලා. අද ඔබට හෙද්දි ඒක සමහර විට හිනායයි. හැබැයි තව අවුරුදු 10කින් 15කින් 20කින් ඒක ඇත්තටම අහන්න වුණාම ඔබට දුක හිතේ. මොකද විද්‍යාඥයෝ තක්සේරු කරනවා 2030 වර්ෂය වෙනකොට ගෝලීය පරිභෝජන අවශ්‍යතාවය ජලයේ කියුබික් මීටර් බිලියන 6900ක් වෙනවා කියලා. සමහර වෙලාවට මෙහෙම කිව්වහම ඔබට එකපාරට තේරෙන එකක් නැති වෙයි. මම මෙහෙම කිව්වොත් ජල පරිභෝජන අවශ්‍යතාව තව අවුරුදු 10ක් ඇතුළත 140කින් වැඩි වෙනවා. ඔබට ජලය සඳහා කරන්න වෙන තරඟය 140කින් වැඩි කරන්න සිද්ධ වෙනවා. ඒ විතරක් නෙමෙයි ආසියාවේ බිලියන 4.5ක මිනිස්සුන්ගේ ඒ ජනගහනයෙන් 30%ක් ජලය වැඩිපුර පරිභෝජනය කරනවා. එතකොට මේ දේවල් එක්ක ඇස්තමේන්තු කරලා තියෙනවා තව අවුරුදු 25ක් 30ක් ඇතුළත පොසිල ඉන්ධන ලීටරයකට වඩා ජල ලීටරයක මිල ඉහළ යන්න පුළුවන් කියලා. ඇයි මේ තත්ත්වය ඇති වෙන්නේ? අද වෙනකොටත් ලෝකයේ පුරා රටවල් වලින් රාජ්‍යයන් 17ක බිලියන 2ක් උග්‍ර ජල හිඟෙන් පෙළෙනවා. මේ මිනිස්සු ජලය නැතුව ජලය ඉල්ලලා අඬනවා. එතකොට
අපි දැක්ක සමහර වෙලට ඔබ ප්‍රවෘත්තිවල දකින්න ඇති චෙන්නයි වල මිනිස්සු ජලය නැතුව මහපාරේ මැරෙනවා. ඒ විතරක් නෙමෙයි මේ තත්ත්වය දකුණු අප්‍රිකාවේ කේප් ටවුන් වලත් මේ විදිහටම සිද්ධ වෙනවා. එතකොට ලෝක සම්පත් ආයතනය විසින් කියනවා මැද පෙරදිග උතුරු අප්‍රිකාවේ රාජ්‍යයන් 12ක් කටාර්, ලෙබනන්, ඊශ්‍රායල්, ඉරාන්, ජෝර්දාන්, ලිබියාව වගේ රටවල්. එතනින් එහාට ගිහිල්ලා මේ ආසියාව ඇතුළෙම ඉන්දියාව, පාකිස්තානය වගේ රටවල් වල මිනිස්සු අනන්තවත් ජලය නැතුව ඒ වෙනුවෙන් දුක් විඳිනවා කියලා. එතකොට මේකත් එක්ක එන ප්‍රශ්න තව රාශියක් තියෙනවා. ඒ හින්දාම 1880න් පස්සේ අවුරුදු 140කට පස්සේ ජලය අඩුම වෙච්ච අවුරුද්ද. ඒ කියන්නේ ගෝලීය උෂ්ණත්වය ඉහළ ගිහිපු අවුරුද්ද විදිහට 2019 වර්ෂය කොපර්නිකස් ආයතනය විසින් හඳුන්වලා තියෙනවා. ඒ කියන්නේ අපි මේ නොතේරුණාට ඉන්නේ දැවැන්ත ජල අර්බුදයක් ඇතුලේ. ඇයි මෙහෙම වෙන්නේ? අපි දන්නවා දැන් වෙනකොට ලෝකේ යන්නේ සංවර්ධනය කරානේ. හැබැයි අපිට 2030 වෙද්දි තිරසාර සංවර්ධනයට යන්න තියෙනවා. හැබැයි ඇත්තටම මේ තිරසාර සංවර්ධනය අත්පත් කරගන්න අපි සූදානම් වෙලා ඉන්නවද? සංවර්ධනයට යද්දී පරිසරය ආරක්ෂා කරගෙන මේ ජල උල්පත් ආරක්ෂා කරගෙන තමයි සංවර්ධනය වෙන්න ඕනේ. හැබැයි අදටත් පරිසර තක්සේරු වාර්තාවන් වගේ දේවල් ගන්නේ නැතුව සංවර්ධනයට යොමු වීම අපි දැක්කා. ලංකාව ඇතුළේම රතුපස්වල කිව්වට පස්සේ ඔබට මතක් වෙන්නේ ජලය ඉල්ලලා අඬපු මිනිස්සු වෙඩි කාලා මැරිච්ච හැටි. ඒ වගේම තමයි මේක ලංකාව විතරක් නෙමෙයි මුළු ලෝකයටම බලපාලා තියෙන ප්‍රශ්නයක්. එක්සත් ජනපදය 40%ක් කර්මාන්තශාලා සඳහා ජලය භාවිතා කරනවා. චීනයේ 65%ක්, කාම්බෝජයේ 94%ක්, පාකිස්තානයේ 94%ක් මේ වගේ මේ රටවල් කර්මාන්තශාලා සඳහා ජලය භාවිතා කරනවා. හැබැයි මිනිස්සුන්ට බොන්න ජලය තියෙනවද? ඕක තමයි ප්‍රශ්නේ. අපි දකිනවා අප්‍රිකාවේ දුරස්ථ ග්‍රාමීය ප්‍රදේශවල කාන්තාවෝ අදටත් මේ මම කතා කරන මොහොත වෙනකොටත් ජලය හොයාගෙන කිලෝමීටර 6ක් 10ක් යනවා. දවසකට අවුරුදු 5කට වඩා අඩු ළමයි 800ක් මැරෙනවා ජලය සහ සනීපාරක්ෂක පහසුකම් නැතුව. සමහර වෙලාවට මේ දේවල් ඔබ නිකන් හිතපු විතරක් දේවල් වෙන්න පුළුවන්. හැබැයි අද වෙනකොට මේ දේවල් ඇත්ත වෙලා. ඔව් මේකට පිළියම් තියෙනවා. අද වෙනකොටත් කටාර්, ඊශ්‍රායලය, සෞදි අරාබිය වගේ රටවල් වල මුහුදු ජලයෙන් පිරිබහදු කරලා පානීය ජලය හදා ගන්නවා. හැබැයි මුහුදු ජලය මල මුහුදක් වෙච්ච දවසට ඔබ මොකද්ද කරන්න හිතාගෙන ඉන්නේ? He spoke about a camel. That's how he started his speech. And he asked if we wanted to be a camel. You see, when animals have their own ways of life, they learn to adapt. But can we really adapt into becoming this creature that lives without water, especially being creatures ourselves with so much of water and so much of adaptability inside this environment? Can we really do that? He made us question our own resolve with this. And with that, we have to ask ourselves the question whether we want to see a world, like he said, where the price of water is more than the price of the fossil fuels that are there. Is that the world we want to live in? A good question that you need to ask yourselves when we are wasting and polluting water. ඇත්තටම සෙන්ට්‍ර මේ ලෝකයේ සමහර රටවල් තියෙනවා ඔසර කියන විදිහට මේ මුහුදු ජලය පිරිපහදු කරලා බීමට ගන්න. හැබැයි මේ ලංකාව යන විදිහට සහ මේ ලෝකේ යන විදිහට අපිට ඒ ක්‍රමයටවත් එන්න පුළුවන් වේද? මොකද අපි අද මුහුද උනත් දූෂණය කරනවා. මුහුදේ තියෙන ජලය කියන එක අමතක කරලා දාලා. අපි තවත් ගොඩක් දේවල් කතා කරමු. So we have our next speaker, Hashini Fernando. Water and the future. Even though today's topic is regarding the water along with the future, what I believe is there's no past, either a present without water. Even the civilizations started near water resources, and that shows how water is important just as the air. This water resource is not important just only for the human beings, but also for both the plants and animals. As we all know, and which is a proven fact, that 71% of the Earth's surface is covered with water. There's only a limited amount of water that can be used for consumption. That
amount of water is also becoming it is in the process of becoming a non-renewable resource that is due to the inefficient usage done by the living human creatures. Every day 2 million tons of savage industrial and agricultural waste is released into water all around the world. So what I believe personally is that we have to give a value for water, and also by now people have set a price for this resource, as Osura said. So this limited resource, the water which is suitable for consumption needs to be effectively and efficiently utilized by us, not only in the day-to-day activities but also whatever the activities we do throughout the day-to-day activities. This should be taught for any person at the childhood. It is not necessary actually to do large-scale projects, campaigns where we have to sustain water for the future. If the house, the parents have their ability, their capacity to teach a child the importance of water, the requirement of water for the future, why it is important. Even Abraham Maslow, an American psychologist, stated water as a basic need for a person. So so based on these factors, like the parents should create that environment for the child to figure out this is important than anything else. So water is an essential factor because water is the lifeline of earth. There's no life without water in the future. ජලය අරපිරිමැස්මෙන් පාවිච්චි කරන හැටි එහෙම නැත්නම් මේ අපි පරිභෝජනයට ගන්න ජලය කොයි විදිහටද අපි පරිභෝජනය කරන්න ඕනේ කියන දේ ගැන සෙන්ඩ්‍රෝ අපි මේ මාධ්‍යවල කතා කරන්න හරි එහෙම නැත්නම් කැම්පේන් කරන්න හරි ඇත්තටම එහෙම අවශ්‍යතාවයක් තියෙනවද නෑ ඇයි අපිට බැරි ගෙදරින් පටන් ගන්න අම්මේ තාත්තේ ඔබට පුළුවන් නේද ඔබේ ආදරණීය දරුවට කියලා දෙන්න මොන විදිහටද වතුර පාවිච්චි කරන්නට ඕනේ වතුර පරිභෝජනය කරන්නට ඕනේ කියන කරුණ පිළිබඳව මෙන්න මේ පුරුද්ද ගෙදරින් හදාගත්තොත් ඇත්තටම අනාගතය ගැන අනාගත පරපුර ගැන අපිට බය වෙන්න හේතුවක් නැති වෙයි සෙන්ඩ්‍රෝ අනිවාර්යෙන් ලොකු ව්‍යාපෘති කරන්න අවශ්‍ය නැහැ අපිට මේ ජලයේ තියෙන වටිනාකම තේරුම් ගන්න. දිනපතා අපි ගෙදර ඉන්න විදිහටත් අපි අම්මලා තාත්තලාගෙන් ඉගෙනගෙනත් අපි පුංචි කාලේ ඉඳන්ම මේ විනය හදාගත්තා නම් මේ ජලය පාවිච්චි කරන්නේ කොහොමද? අපිට පාවිච්චි කරන්න පුළුවන්ද හොඳ විදිහකට කියන දේවල් ගැන තමයි අය අපිට කතා කරේ. ඉතින් තවත් මේ ගැන දැනගන්න අපි කැමති අපේ ඊළඟ කතිකයාට ආරාධනා කරන්න චමාලි පෙරේරා. ජලය සහ නාගතය එක වසර දෙක වසර පහු වෙනකොටම ශිෂ්‍යත්වයට ලියන රචනාවෙන් ඉඳන් අපි ජලය ගැන කතා කරන්න පුරුදු වෙනවා. ජලය ගැන ලස්සනට වචන ගලපලා ලියන්න පුරුදු වෙනවා. පොයින්ට්ස් 5-6ක් දාලා ජලයෙන් නැති ප්‍රයෝජන මොනවද? අපි ලස්සනට ගිරව් වගේ කටපාඩම් කරලා ලියන්න පටන් ගන්නවා. එදිනදා ජීවිතයේ බීමට ගැනීමට, රෙදි සේදීමට, සතුන් මේ සේදීමට ඔය වගේ නිකන් අර පුංචි කරුණු ටිකක් එකතු කරලා ලස්සනට රචනාවක් ලියනවා. එතනින් එහාට ටිකක් ලොකු වුණාම අපි පුරුදු වෙනවා ජල දිනය සමරන්න. ලෝකයේම එකතු වෙලා උත්සව ශ්‍රීයෙන් දෙයක් සමරනකොට අපි රැල්ලට ගිහිල්ලා ඒ දේ සමරන්න පුරුදු වෙනවා. එතනින් එහාට තව ටිකක් ලොකු වුණාම ව්‍යාපෘති ක්‍රියාත්මක කරනවා. ලොකුවට දේශපාලඥයන්ට ආරාධනා කරලා එහෙම නැත්නම් ස්පොන්සර් කරන කට්ටියට ආරාධනා කරලා බැනර් ගහලා හැමෝටම කියලා අඬබෙර ගහලා අපි අවිවෘත කරනවා ජල ව්‍යාපෘති. ඔය මොන දේ කරත් හෘද සාක්ෂියට එකඟව ඔබගෙන් අහලා බැලුවොත් ජලය සුරකීමට මගේ අනාගතය සුරක්ෂිත කිරීමට මගේ රටේ අනාගතය සුරක්ෂිත කිරීමට අපි මොනවද කරලා තියෙන්නේ? සමහර විට හිතට එකඟව ඔබ ලබා දෙන උත්තරේ ඇත්තටම මම එදා රචනාවක් ලිව්වට කතාවක් පැවැත්වුවට ජලය රැක ගැනීමට මම සමහර විට හිතට එකඟව කිසි දෙයක් කරලා නැතුව ඇති. හිතලා බලන්න අපේ රටට අපේ ලෝකයට අනාගතයේදී මොන විදිහේ ඉරණමක් අත්වේවිද? රසායනික පොහොර භාවිතය ගැන කතා කරනකොට අපේ මිනිස්සු දක්වන්නේ හරිම කලහකාරී ප්‍රතිපත්තියක්.
උද්ඝෝෂණ කරනවා, අරගල කරනවා, විරුද්ධවාදීන් විදිහට හැසිරෙනවා, කලහ කරනවා. හැබැයි ඔබ නිකමටවත් හිතුවද අද දවසේ ලබා ගන්න ආහාරය රස වෙන්න, එහෙම නැත්නම් පළදාව වැඩි කරගන්න, එහෙම නැත්නම් අතමිට සරු කරගන්න ඔබ කෘෂිකාර්මික කටයුතු වලට යොදා ගන්න රසායනික පොහොර බෝතලේ මේ අතින් පළදාව වැඩි කරගෙන සල්ලි ටික අතට අරන් මේ අතින් එහා පැත්තේ තියෙන ඇලට විසික් කරලා දානවා නම් ඔබ බලාපොරොත්තු වෙන මානසිකත්වය මොකක්ද? ඔබ ඉන්න මානසිකත්වය මොකක්ද? ඔබ ඔබේ සෞඛ්‍ය ගැන, ඔබේ දරුවාගේ සෞඛ්‍ය ගැන, ඔබේ අනාගතය ගැන මොන විදිහේ ප්‍රතිපත්තියකින්ද කටයුතු කරන්න කියන දේ ඇත්තටම ප්‍රශ්නයක්. අපි හරි දක්ෂයි ළඟ බලන්න. ළඟ දැකලා සල්ලි හම්බෙනවා නම්, අපේ ආර්ථිකය සාර්ථක වෙනවා නම්, අපේ රටේ අද දවසේ අනාගතේ සරු වෙනවා නම් අපි හරි දක්ෂයි කෙටි කාලීන ක්‍රියාමාර්ගවලට ලැබෙන්න. හැබැයි ඔබ හිතට එකඟ වහලා බැලුවොත් එහෙම මේ දේවල් තුලින් මගේ අනාගතය ලෙඩ වෙයිද? මගේ දරුවා කවදා හරි ලෙඩෙක් වෙයිද? වකුගඩු රෝගියෙක් වෙයිද? එහෙම නැත්නම් ඒ දරුවෝ අහස දිහා උකුස්ස වගේ බලාගෙන කට අයාගෙන පිරිසිදු වතුර බින්දුවක් වැටෙනකන් ඉන්න જાතියක් වුණොත් එහෙම මොකක්ද වෙන්නේ? අපේ પરම්පරාව විදිහට ඇත්තටම අපි කනගාටු වෙන්න ඕනේ. අපි හරි පෞකාර જાතියක් කියලා හිතන තරමට අපිට අපේ හිත හදාගන්න වෙයි. ඒක හින්දා අප ජල කළමනාකරණය කරන්න පුළුවන්. එක්ස්ප්‍රස් පර්ල් නෞකාවෙන් වෙච්ච හානිය පිළිබඳව හොයන්න කමිටුපත් කරා. අපිට ආධාර හම්බෙනවා කිව්වා. හැබැයි අපි අදටවත් දන්නේ නැහැ ඒ දේවල් වලට මොකද වුනේ. අපේ සාගරය ඒ ලක්කුණු විශාල දූෂණයෙන් බේරගත්තද? ඒ දේවල් වලට ක්‍රියාමාර්ග ගත්තද? අපි ඒ මොකුත් දන්නේ නැහැ. අපි කරන්නේ රචනා ලියන එක, කතා පවත්වන එක. ඇයි අපිට බැරි අපෙන් පටන් ගන්න? මම මගේ යුතුයකම ඉෂ්ට කරමු. අප ජල කළමනාකරණයට පුළුවන් විදිහට අපි කටයුතු කරමු. ජල සම්පත රැක ගැනීමට අපි අපේ අනාගතයට උදව් කරමු. අපේ අනාගතය සුරක්ෂිත කරමු. ස්තුතියි. The story of how we begin associating water or understanding water itself. During our small days, we write essays and we learn how this water is important to us at a very small age. And then we go on to do projects, she tells us. And then we go on to do bigger projects. But as we go on, do we really see the real importance of water? That is what she showed us today with her speech. Thank you very much, Shamali, for that bright insight into this speech and into what water is, because she did not only talk to us about water itself and its story that we expose ourselves, but also the pollution, the dark side of water, right? Are we really protecting water with the consciousness that we have, with fertilizers and so many other things that we do to harm this system? A question to all of you and a question to all of us. Kirane? අවවාදයට වඩා ආදර්ශය උතුම් කියලා කියනවනේ සන්ඩ්‍රා. ශමාලිගේ කතාවෙන් පස්සේ මට මතක් වුණේ ඒක. ඔබ තව කෙනෙක්ට අත දික් කරලා මෙහෙම කරන්න, වතුර ටැප් එක වහන්න, බොරුවට අපතේ අරින්න එපා. මෙහෙම දේවල් කියනවට වඩා ඔබට පුළුවන් නම් ආදර්ශයක් සපයන්න. මෙන්න මේ විදිහටයි ජලය සුරක්ෂිතව අපි භාවිතා කරන්න ඕනේ. අර පිරිමැස්මෙන් භාවිතා කරන්න ඕනේ කියලා. ඇත්තටම අපි අද කතා කරන්නේ මේ ජලයත් එක්ක අනාගතේ මොන විදිහටද රඳා පවතින්නේ කියන ගැටලුව පිළිබඳව. ඒ ගැටලුවට අපිට නිවැරදි සහ සුබදායී පිළිතුරක් ලබා ගන්න පුළුවන් වෙයි. අපි අපේ යුතුයකම් ඉෂ්ට කරොත්. අපි කතා කරපු තවත් ගොඩක් දේවල් මේ කෙටි විරාමයෙන් අනතුරුව. Welcome once again back to Seethala Eethala, where we had our three speakers. The first three speakers speak to you about water and the future. Let's go into our next three speakers, starting with Diniti Gunatilaka. අද මෙතන ඉන්න හැමදෙනාටම මේ විදිහට වතුර බෝතලයක් දීලා තියෙනවා. අද මේ වැඩසටහන් නරඹන ඔබලාත් අතේ වතුර වීදුරුවක් තියන් ඉන්න පුළුවන්. හැබැයි බඩ පිරුණාට පස්සේ ඔය වතුර වීදුරුව සිංක් එකට ගිහින් හලලා යනවා කියලා ඔබලට පොඩ්ඩක් අමතක වුණා නේද? අපිත් මෙතන මේ වතුර බෝතලේ භාගයක් බීලා තිබහ ඉවර වුණාට පස්සේ මේ වතුර බෝතලේ මෙතන දාලා යනවා කියලා අපිට අමතක වෙලා නේද? අද අපි ජලය ගැන මේ වැඩසටහනේ කතා කළා.
ඇත්තටම ජලය ආරක්ෂා කරනවා කියන එක, ජලය දූෂණය කරනවා කියන එක අපිට හිතේම වෙද්දි අපි හිතන්නේ අපි ජලය දූෂණය කරනවා කියන්නේ අපි ගඟකට ගිහින් කුණු ටිකක් දැම්මොත් නැත්නම් ටැප් එක වැඩේ ඉවර වෙලා ඇරලා තිබ්බොත් ඕක තමයි ජලය අපි දූෂණය කරනවා කියලා දකින්න පුරුදු වෙලා ඉන්නේ. හැබැයි අපි ඒ දකින්න තැනින් එහාට ගිහිල්ලා අපි ඇත්තටම ජලය අකාර්යක්ෂම විදිහට අර පිරිමැස්මකින් තොරව පාවිච්චි කරන තැනදීම අපි ජලයට කරන්නේ හරිම වැරදි දෙයක්. මොකද කලින් කතා කරපු හැමෝම කතා කරා ජලය කොච්චර වටිනවද කියලා. අපි එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ජල සංවර්ධන වාර්තාවට අනුව කතා කරොත් මේ වෙද්දිත් ලෝකේ තියෙන ලොකුම ජල උල්පත්තිය එන්න නැති වෙමින් යනවා. ඒ වගේම මේ වෙද්දිත් ලෝකේ ජනගහනයෙන් 130කට ආසන්න සංඛ්‍යාවක් පිරිසුදු ජලය ලබා ගන්න බැරුව දුක් විඳිනවා. ඒ වගේ වෙලාවක මං අර කියන සැබෑ ජල අර පිරිමැස්මකින් කටයුතු කරන්නේ නැති එකත් ජනතාවක් විදිහට අපි ජලයට කරන අසාධාරණයක්, ජලය දූෂණය කිරීමක්. ඇයි මං එහෙම කියන්නේ? ඔබ දන්නවද අපි එදිනෙදා ජීවිතයේ ඇතුලේ ඔය ඇඟ හොදනවා, බාත් รู ම් එකට යනවා, රටවල් ඇතුලේ නිවසක බාත් รู ම් එකට. එහෙම නැත්නම් වැසිකිළිය ඇතුලේ තමයි වැඩියෙන්ම ජලය දූෂණය වෙන්නේ. එහෙම නැත්නම් අපතේ යන්නේ. ඒ කියන්නේ නිවසක 75%ක් ජල දූෂණය, ජල නාස්තිය සිද්ධ වෙන්නේ බාත් รู ම් එක වැසිකිළිය ඇතුලේ. ඔබ දන්නවද මිනිත්තුවකට ෂවර් එකක් ඇරලා තිබ්බහම ජල ලීටර් 10ක් එළියට යනවා. ඔබ කවුරුත් ඒ ගැන දැනන් හිටියද? නැහැ. හැබැයි අපි වැඩියෙන්ම උජාරු වෙන්නේ කොහොමද? මම නම් විනාඩි 20ක්වත් නානවා. විනාඩි 20ක්වත් ඇඟ හොදනවා. අපෝ ඔය අරු විනාඩි 5න් එළියට එන්නේ. සමහ වෙන්න මගේ භාෂාවට. හැබැයි මේක තමයි අපි එදිනෙදා ජීවිතේ අපෝ විනාඩි 5න් ඇඟ හොදන්න පුළුවන්ද? මහා හඩෙක්. ඕව තමයි අපි දිනදා ජීවිතේ උජාරුවට කියන්නේ. හැබැයි ඇත්තටම ලැජ්ජ වෙන්න ඕනේ කවුද කියලා කල්පනා කරලා බලන්න. ඇත්තටම ලැජ්ජ වෙන්න ඕනේ විනාඩි 10න් පිරිසිදු වෙන්න හැකියාව තියෙද්දී විනාඩි 45ක් පැයක් ඇඟ හොදන ඔබ තමයි ලැජ්ජාවටපත් වෙන්න ඕනේ. මොකද ඔසුරයියා කිව්වා වගේ තව අවුරුදු 10කින් අපිට ඉන්ධන වලට වඩා වැඩි මිලක් ජලයට ගෙවන්න වෙනවා. එතකොට උජාරු වෙන්න සැබෑ හේතුව හොයාගන්න ඔබටත් මටත් වගකීමක් තියෙනවා. ඒ වගකීමට අනුව කටයුතු කරන්න. ඒ වගේම අපි කතා කරොත් ලංකාවේ වකුගඩු ප්‍රශ්නය ගැන අපිට තේරෙන්නේ අපේ ලංකාවට තාම ජලය පිළිබඳ ප්‍රශ්නයක් නැහැ කියලා. හැබැයි ඔබට මතක් කරලා දෙන්නම් ලංකාවේ මිනිසුන් මිය යන හේතු වලින් 11 වෙනි ස්ථානයට වැඩිපුරම මිනිසුන් මිය යන්නේ වකුගඩු රෝගය නිසා. කතා කරොත් දිස්ත්‍රික් 1 වවුනියාව දිස්ත්‍රික්කයේ අංක 1 හේතුව බවට පත් වෙන්නේ වකුගඩු රෝගය. මොකද ජල ප්‍රශ්නය නිසා. අනුරාධපුරේ 3 වෙනි ස්ථානය, පොළොන්නරුව 4 වෙනි ස්ථානය, යාපනය 6 වෙනි ස්ථානය, ත්‍රිකුණාමලය 7 වෙනි ස්ථානය, ඒ වගේම බදුල්ල දිස්ත්‍රික්කයේ 8 වෙනි ස්ථානයට පවා පත් වෙන්න වකුගඩු රෝගයට හැකියාව හම්බෙලා තිනවා. තවමත් ඔබ හිතනවා නම් අපි ජලය දූෂණය කරන්නේ ජලයට කුණු දාන්නේ කියලා. එතන නෙමෙයි ඇත්තම ප්‍රශ්නේ තියෙන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ අපි එදිනදා බොන වතුර වීදුරුවෙන් හරි වතුර ටිකක් වැඩියෙන් එළියට යනවද? අන්න එතන ඔබට මටත් නොපෙනෙන ලොකු ගැටලුවක් හැංගිලා තියෙනවා. The pollution of water itself is not only seen in these big projects that we do, but she also told us that these projects are not the only way that this pollution happens. But how does it happen? With the daily intakes, the daily lack of discipline that all of us has. As usual, Diniti gave us a never before seen perspective into every topic that she brings to us. So thank you very much, Diniti, once again. And she also, I think, Hiranya apita චෝදනා කරා bathroom එකේ වැඩිපුර නානවට නාන්න එපා කියලා. ඇත්ත. People think that this is something of humor. Yes, it is funny in that matter. But is it really funny when so much of water, she mentioned to us 1 minute, over 10 liters of water in just a minute. Have you thought about it when you are taking a shower? Are you wasting this water or are you investing it? You can do it faster, can't you? Sustainability does not start in the big projects that you do. You can open a project that may create so much of awareness, but go home and shower for 45 minutes and waste just as much of water. Well, Diniti, that's what she showed us today. And that is what should open all of our eyes to the future that we are wasting. ඇත්තටම සන්රපේ දිනිති අරගහපු උදාහරණත් එක්ක මේ මම පොඩි දෙයක් කිව්වොත් අපි දැන්
කුස්සියේදී වතුර ටික අපතේ යවනවා නාස්ති කරනවා දිනිති කියපු උදාහරණත් එක්ක. ඊට පස්සේ ආයි සැරයක් ගස් වලට වතුර දාන්නත් වෙනම ටැප් එක කරලා හෝස් එක අරගෙන ගිහිල්ලා ගස් වලට වතුර දානවා. ඇයි අපිට බැරි මේ අපෙන් අපතේ යන එහෙම නැත්නම් අපෙන් නාස්ති කරන මේ වතුර ටික එකතු කරලා මේ ගස් වලට දාන්න. එහෙම නැත්නම් අපි ගෙදර වගා කරලා තියෙන පැල වලට දාන්න. මෙන්න මේ වගේ පොඩි පොඩි අතපසු වීම වෙන්න පුළුවන් අපේ ජීවිතේ අනාගතේ තව අවුරුදු 10කින් අපිට වතුරත් මිලදී ගන්න සිද්ධ වෙන. එහෙම නැත්නම් වැඩි මිලකට විලදී ගන්න සිද්ධ වෙන හේතුපාදක වෙන්නට පුළුවන් මෙන්න මේ දේවල්. අන්න ඒක නිසා ඔබ හිතට ගන්න ඔබේ ගෙදරින් ජලයට සිද්ධ වෙන අකටයුතුකම් ටික අවම කරගන්නට ක්‍රියාමාර්ග ගන්නට. අපි කතා කරමු තවත් බොහෝ දේවල්. අපිට ඉන්නව ඊළඟ කතිකයා හිමාල් යාලේගම. ජලය සහ අනාගතය. ජලය සහ අනාගතය. වර්තමානයේ වඩාත් කතාබහට ලක් වන මාතෘකාවක්. ඉතින් මම මේ කතාව පටන් ගන්න කලින් මම මෙහෙම කියමනකින් කතාව පටන් ගන්නම්. ඇමරිකානු එක්සත් ජනපදය ලෝකයේ නීති හදන තැන ලෝකයේ පොලිස් කාර්යය. ඉතින් ඔව් එම ඇමරිකානු එක්සත් ජනපදයේ හිටියා ප්‍රකට කවියෙක් H. අවුඩීන් කියලා. ඉතින් මේ මහත්තයා දවසක් කියනවා thousands have lived without love but no one without water. මේ කියමන ගොඩාක් වැදගත් කියමනක්. මේක සරල සිංහල අර්ථය නම් ලෝකයේ දහස් ගණනක් මිනිස්සු ආදරය නොමැතිව ජීවත් වෙනවා. ඒ වතුර නැතුව ඔබට ඔබගේ ජීවිතය ගැට ගහ ගන්න පුළුවන්ද? සරල ප්‍රශ්නයක්, ඉතාමත් කෙටි ප්‍රශ්නයක්. ඉතින් මම එන්නම් මේ දැන් අපිත් මිනිස්සුયો, අපි මිනිස්සුયો, මම මිනිස්සෙක්, ඔබත් මිනිස්සෙක්, මේක බලන් ඉන්න ඔබලා ඔක්කොම මිනිස්සුયો. ඉතින් දරුවෙකු මවගේ කුසේ පිරිසිදුක දාව පටන්ම මරණය දක්වාම කොෆින් එකේ සාමදානෙන් සැතපෙන අවස්ථාව දක්වාම ජලය ඔහුත් එක්ක බැඳිලා ඉන්නවා. මොකද ජලය කියන්නේ ඒ තරම්ම මේ අපේ මිතුරෙක්. අපිට ඒ තරම්ම වැදගත් දෙයක්. ඉතින් ජලය ගැන කතා කරද්දී මම ඊළඟට යොමු වෙනවා අපේ සෞර ග්‍රහ මණ්ඩලය ගැන පොඩ්ඩක් කියන්න. දැන් අපේ පෘථුවිය. අපි ඉන්නේ දැන් පොළොව පය ගහලා ඉන්නේ the earth පෘථුවියේ. ඉතින් මේ පෘථුවිය බුධ සිකුරු පෘථුවිය අඟහරු බ්‍රහස්පති සෙනසුරු නෙප්චූන් යුරේනස් මේ කියන ග්‍රහලෝක නවයෙන්ම ජීවේ තියෙන්න පුළුවන් එකම ග්‍රහලෝකය අපේ ග්‍රහලෝකය. ඒකට කියන්නේ ඒකයි නිල් ග්‍රහලෝකය, the blue planet. ඉතින් 71ක් පමණ වූ ජලය තමයි අපේ පෘථුවිය වැහිලා ඉන්නේ. ඉතින් මේ 71නුත් පාවිච්චියට ගන්න පුළුවන් 0.0.0.01ක් විතරයි අපේ බොන්න සහ අපගේ ෆ්‍රෙෂ් වෝටර් කියනවා අපි ඒකට භාවිතයට ගන්න පුළුවන්. මේක 2016 දී තිබ්බේ 0.0.01ක්. හැබැයි දැන් වෙද්දි 0.0.0.01ක් දක්වා මේක අඩු වෙලා තියෙනවා. වඩාත් ඛේදනීය තත්ත්වයක්. අපි ලැජ්ජ වෙන්න ඕනේ මනුෂ්‍යයන් විදියට මේ තත්ත්වය. ඉතින් මම ඊළඟට කතා කරන්න යනවා දැන් වතුර අපි ගෙදර දැන් අපි නානවා. දැන් අර දිම්ති අක්කා කිව්වා වගේ අපි නානවා ගිහිල්ලා විනාඩි 40ක් විතර අපි නානවා. දැන් ඕක නාද්දී ලංකාවේ තියෙන මල් සින්දු ටික කිය ලංකාවේ තියෙන සහ මොකක් හරි සින්දුවක් කිය නානවා අපි. බලන්න කොච්චර ජලය අපත යනවද? අත හොද ගන්න මූණ හොද ගන්න ටැප් එක ඇරලා ඒක සබන් ටික ගාගෙන එතන විනාඩි අපි හිතමු මිනිහා හොඳට මූණ හොදන මිනිහෙක්. නැත්තම් අපි හිතමු ගෑනු කෙනෙක් කියලා. ඉතින් ගොඩක් අපි හිතමු විනාඩි 5ක් විතර මූණ හොදනවා. ඉතින් ඒ පහෙම කොච්චර ජලය නාස්ති වෙනවද? මිලිලීටර 1000ක කියන්නේ ලීටරයක් විතර නාස්ති වෙන්න පුළුවන්. ඉතින් අපට අනාගතය දකින්න බෑ. ඊළඟ කාරණේ අපට අනාගතය දකින්න බෑ. අපිට අනාගතය ගැන ප්‍රෙඩික්ට් කරන්න පුළුවන්. අපිට අනාගතය ගැන අපිට යම් කිසි අනාවැකි පළ කරන්න පුළුවන්. අන්න ඒ වගේ අනාවැකියක් එක්තරා අවස්ථාවකදී ඩෙන්මාර්කයේ ආර්හස් විශ්වවිද්‍යාලයෙන් පවසනවා. ඒගොල්ලෝ රිසර්ච් එකක් කරලා කියනවා 2040 වර්ෂය වන විට ලංකාවේ ලෝකේ ජනගහනයෙන් 3න් 1ක් විතර විශාල ජලාර්බුදයකට මුහුණ දෙන බව. ඉතින් දැනටමත් අපිට මේ දේ පේනවා. මොකද අපි ගත්තොත් අප්‍රිකාව. අප්‍රිකාව කියන්නේ ලෝකේ දෙවෙනියට විශාල මහද්වීපය. මේක රටවල් ගොඩකින් සැදුම්ලත් මහද්වීපයක්. ඉතින් මෙතන තියෙන ගැටලුව තමයි දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒගොල්ලන්ට වතුර නැහැ. දැන් අපි දකිනවා බඩවල අක්මාව ඉදිමිච්චර පොඩි ළමයි එහෙම ඉන්නවා. ඒක හරි පව්. ඉතින් වඩාත් කෙදෙනී තත්ත්වයක්. ඒගොල්ලන්ට වතුර නැහැ. ඒගොල්ලෝ මඩ වතුර බොන්නේ. පව් නැද්ද? අපි මෙහෙ ඉන්නවා නිකන් අපි ෆෑන් දාගෙන AC දාගෙන අපි ටැප් එක ඇරේ ගමන් අපිට වතුර එනවා. ඒත් ඒ මිනිස්සු පව් නැද්ද? දුකක් නැද්ද? අපිට හිතෙන්න ඕනේ අපි හරි ආත්මార్థකම් මිනිස්සු. අපිට හිතෙන්න ඕනේ අනේ අපි මේව නානවා අර මිනිස්සුන්ට අර අසර ළමයින්ට බොන්නවත් වතුර නැහැ. අනාගතයේදී යුද්ධයක් ඇති වෙන්න පුළුවන්. තුන්වන ලෝකයේ යුද්ධයක් ඇති වෙන්න පුළුවන් වතුර පාදක කරගෙන. ඉතින් බුද්ධ කාලීන ಭಾರತයේ ශාක්‍ය සහ කෝලිය වංශයන් අතර යුද්ධයක් ඇති වුණා මේ ජලය සම්බන්ධව.
අනාගතයේ World War 3 ඇති වෙන්න පුළුවන්. තුන්වන ලෝක යුද්ධයේ ජලය මූලික කරගෙන ඇති වෙන්න පුළුවන්. කොහොමද බැලිස්ටික් මිසයිල් එකක් ඇවිල්ලා තමක ඔලුවට පහත් වෙද්දි වතුර නිසා නේ ඉතින් දැන් ඊළඟට අපේ අසල්වැසිය තමයි ඉන්දියානු රාජ්‍යය. ඉතින් මේ ඉන්දියාවෙත් 70%ක් විතර ජලය පාවිච්චි කරන්න බෑ. ඒ කියන්නේ දකුණු ආසියාවෙත් මේ තත්ත්වය තියෙනවා. ඉතින් අනිත් කාරණේ තමයි චීන සමුහාණ්ඩුව. දැන් වඩාත්ම ආందోලනයට පත් වෙච්ච රටක්. මේ ළඟින් ඉක්මනින් පටන්ගෙන දැන් ඇමරිකාවත් බය වෙලා ඉන්නවා චීනෙට මෙයා මොනව කරයිද කියලා. ඉතින් දවසකට චීනේ පාවිච්චි කරනවා දවසකට ලීටර් 1156ක් ගානේ අවුරුද්දකට මේගොල්ලෝ ලීටර් බිලියන 588ක් පාවිච්චි කරන ඒගොල්ලන් කර්මාන්තශාලා ආදී වැඩවලට. ඉතින් මේක අපි නවත්තන්න ඕනේ හැකි ඉක්මනින්. ඉතින් මම මේ කතාව අවසන් කරනවා. ස්තුතියි. සැන්ඩ්‍රු මේ පොඩි ප්‍රශ්නයක් අහන්නද? අහන්න. තව අවුරුදු 5කින් ඔයාට මොනවා වෙයිද කියලා ඔයාට දකින්න පුළුවන්ද අනාගතේ? එහෙම දකින්න නම් බෑ. හැබැයි අපිට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් නේද? අනුමාන කරන්න පුළුවන් මට මෙහෙම වෙයි කියලා. හැබැයි මේ වතුරත් එක්ක තියෙන ප්‍රශ්නේදීත් ඔන්න ඔක්කොම තමයි වෙන්නේ. හිමල් බොහොම ස්තුතියි මෙන්න මේ කරුණු අපිත් එක්ක බෙදා හදාගත්තට අපිට අනාගතේ අපිට වතුරත් එක්ක මොන විදිහට ගනුදෙනු කරන්න සිද්ධ වෙයිද කියලා දකින්න බෑ. හැබැයි මේ 6 දෙනාම එකතු වෙලා අද කරන්නේ එක අනුමාන කරන එක. අපි දැන්නත් ඒකට රුකුල් වෙමින් මේ කියන්නේ අනුමාන කරන එක අනාගතේ අපිට මෙන්න මෙහෙම වෙයි කියලා. ඒ දුක නැතුව ජීවත් වෙන්න ජලය අර පිරිවැස්මෙන් භාවිතා කරන්නට අවශ්‍යයි. දූෂණය අවම කරන්නට ඕනේ. Sandra. Thousands have lived without love, but thousands cannot live without water. That is the quote that he mentioned to us at the beginning of his speech. A very, I would say, detailed speech about a lot of facts, a lot of information about why we do not value water. At the end of the day, this is the reason that we all are looking for. Why are we not valuing water? And he told us that water is our best friend. From the start of our lives, as a baby, we get water into our systems, we are bathed with water, and then even until the very last day, even when we are dead, the coffin, before we go into the coffin, water plays a big role in it. See, water is our best friend, and that role that it plays is so intimate. Then why? He tells us to ask ourselves, why are we destroying it? Why are we misusing it? Why do we not have the discipline to take it forward in a very beautiful manner? Questions, my dear friends, but let's answer these questions with our final speaker and move on to your favorite round. Before that, let's welcome Siddhiji Kavishma. යව්වොත් ජලය අපතේ මුළු ජාතියම විපතේ. මේ කියමන කිව්වේ ශ්‍රී ලංකාවේ රජ කළ පරාක්‍රමබාහු රජතුමා විසින්. ඒ අවුරුදු දහස් ගණනකට පෙර. මොකද මේ ජලයේ වටිනාකම එදත් අදත් වටිනවා. මොකද අපිට බීමට තියෙන්නේ 100% විතර අඩු ප්‍රමාණයක්. මේ තියෙන පිරිසිදු ජලය අපිරිසිදු වෙන්න පුළුවන් කොහොමද? අම්ල වැසි, පතල් කැනීම්, ඒ වගේම කෘෂි කර්මාන්තයෙන් නිකුත් කරන පොහොර රසායනික ද්‍රව්‍ය, ඒ වගේම වැලිගොඩ දැමීම මේ වගේ කාර්යයන් නිසා මේ ජලය අපිරිසිදු වෙන්න පුළුවන්. අපි ගත්තොත් කැලණි ගඟ. කැලණි ගඟ ආශ්‍රිතව කර්මාන්ත 3000ක් තියෙනවා. ඒ කර්මාන්ත 3000 තුලින්ම නිකුත් වෙන්නේ රසායනික ද්‍රව්‍ය. 2015 වසරේදී තෙල් කාන්දුවක් සිදු වෙනවා මේ කැලණි ගඟ ආශ්‍රිතව. එයින් මිනිසුන් 100,000 ගණනකගේ ජීවිත අවදානමට ලක් වෙනවා. ඒ වගේම තමයි ඔබ ගිහින් බලන ගංගා මෝයක් දෙසට තියෙන්නේ මොනවාද? ප්ලාස්ටික් සහ පොලිතීන්. ඉතින් මේන් සිදුවන්නේ කුමක්ද? ජල සම්පත් විනාශයට පත් වෙනවා. තවත් ගත්තොත් එක්ස්ප්‍රස් පර්ල් නෞකාව අපි දන්නවා නිශ්ශබ්දව විනාශයක් සිදු කරන තවත් එක් සාධකයක්. මොකද 46ක් රසායනික ද්‍රව්‍ය 46ක් මහ මුහුදට නිකුත් වුණා. ඒ වගේම ගත්තොත් ජල විදුලිය නිපදවීම අපිට ප්‍රයෝජනයක් ලැබෙනවා. නමුත් ඔබ දන්නවද ඒ නිපදවීම තුල ජල කළමනාකාරීත්වය නැතිවීම නිසා ජල සම්පත විනාශයට පත් වෙනවා. අපි දන්නවා විෂ සහිත රසායනික පොහොර ද්‍රව්‍ය. ඒවට තිබූ තහනම ඉවත් වෙනවා. මේවා යොදවන්නේ කොහෙටද? භෝගවලට. ඒ භෝග පරිභෝජනය කරන්නේ කවුද? අපි. එකතු වෙන්නේ කොහෙටද? ජලයට. ඉතින් මේ වගේ ජල සම්පත විනාශ වෙන බොහොමයක් සාධක තිබුණත් National Academic Press සඳහන් කරනවා අපිට විසඳුම් 5ක් ලබා දෙනවා. ඒ විසඳුම් 5න් අපිට ළඟා කරගත හැකි විසඳුමක් තමයි water harvesting. ඒ කියන්නේ වැසි ජලය නැත්තම් ඒ අපිට ලැබෙන වැසි ජලය වගාවන්ට භාවිත කරන්න පුළුවන් කියන එක. මොකද මේ වැසි ජලය අපිට ස්වභාවික ලැබෙන දෙයක්.
අපිට පුළුවන් නම් මේ ආය නැවත නැවත පාවිච්චි කරන්න. මං හිතන්නේ අපිට මේ ජල සම්පත සුරකින්න පුළුවන්. ඒ වගේම තමයි reuse කියන දේ. කලින්ුත් සඳහන් කරා මුළුතැන්ගේ භාවිත කරන වතුර අපිට පුළුවන් නම් නැවතත් පැලවලට ලබා දෙන්න. පැලවලට භාවිත කරන්න. නැවත නැවත පරිභෝජනයක් තමයි සිදු වෙන්නේ. ඉතින් මේ තුලත් අපේ ජලය අර පිරිමැස්මෙන් පාවිච්චි කිරීමට හැකියාව තියෙනවා. අපි කතා කරනවා 2030 වන විට අත්කර ගැනීමට බලාපොරොත්තු වෙනවා කියලා තිරසාර සංවර්ධන අරමුණු. මෙයින් 6 වන අරමුණ තමයි clean water and sanitation. පිරිසිදු ජලය හා සනීප ආරක්ෂාව. අපි ගොඩක් ලොකුවට මේ දේවල් කතා කරත් අපි සියුම් තැනින් මේ දේවල් ආරම්භ කරන්නේ නැත්නම් අපිට කවදාවත් මේ අරමුණු වලට යන්න බෑ. මොකද මේවා බොහොම පුළුල් අරමුණු. නමුත් අපිට පුළුවන් නම් අපි අනුන්ට හිංසා පීඩා නොකරනවා වගේම තමන් උපමා කොට අනුන්ට හිංසා පීඩා නොකරනවා වගේම අපිට පුළුවන් නම් අපිට වෙනවා වගේම හිතලා අපිට වෙන විපත් ගැන හිතලා ජල සම්පත සුරකින්න මං හිතන්නේ මේ ලෝකය බොහොම සුන්දර ස්ථානයක් වෙයි. ස්තුතියි. හිරන්නේ පුංචි කාලේ ඉස්කෝලේ යනකොට අපේ ගුරුවරු අපිට කියනවා අපේ හම්බෙන අපේ ඉස්කෝලේ ගෙනියන වතුර බෝතලේ ඉතුරුනාම වතුර ටික ගිහලා පැලයකට දාන්න කියලා. හැමදාම කරන පුරුද්ද දැන් වැඩට ගිහිල්ලා එද්දිත් මම තාමත් ඒ ගෙදර පැලවලට දානවා. ඉතින් මේ අපි දිනපතා අපිට එකතු වෙන පුරුදු නේද අපි ඇත්තටම අපේ ජීවිතෙත් එක්කම අපේ වටේ ඉන්න මිනිස්සුගේ ජීවිතත් අපේ පරිසරයේ ජීවිතත් වෙනස් කරන්නේ. ඉතින් සිතිජි අපිට මේ දේ පෙන්නුවා. කැලණිගාගෙන් පටන් ගත්තේ. හැබැයි එතනින් ඉස්සරහට ගොඩක් අපිට මේ තියෙන possibilities. She showed us so many possibilities of how we can change. And I'm sure she has more to add in the discussion round as well, because she taught us that to achieve the SDGs, the Sustainable Development Goals placed by the United Nations to achieve in 2030, we're almost there, only about 9 years away. Can we achieve these before we discipline ourselves? Before we reuse the water that we have with us already? Can we do that? These questions are the questions that she asked us, and you have to ask yourself too. ඇත්තටම සැන්ඩ්‍ර මේ අපි නිවුස් බලද්දී එහෙම නැත්නම් ප්‍රවෘත්ති බලද්දී අපි දකිනවනේ මේ ලංකාවේ වැඩිම වර්ෂාපතනය ලැබෙන්නේ මෙන්න මේ දිස්ත්‍රික්කයට මෙන්න මේ ප්‍රදේශයට. හැබැයි අපි බොහොම කලාතුරකින් තමයි අහන්නේ මේ වැසි ජලය පාවිච්චි කරලා මෙන්න මේ විදිහේ ප්‍රයෝජන අපි ගන්නවා. වැසි ජලය එකතු කරලා අපි මේ විදිහේ ප්‍රයෝජන තමයි ගන්නෙ. අපි මේක ලංකාවේ මේ විදිහට ස්ථාපිත කරනවා. අපි බොහොම කලාතුරකින් දකින දෙයක්. මෙන්න මේ concept එක අපිට අරගෙන එන්න පුළුවන් නම් ශ්‍රී ලංකාවේ ඇතුලේ මේ ලංකාවේ කොහෙටම හරි නිරන්තරයෙන් වර්ෂය පුරාවටම වැසි ලැබෙනවා. මේ වැස්සෙන් ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනය ගන්නට ශ්‍රී ලංකාව තාමත් මැලිකමක් දක්වන්නේ. එහෙම නැත්නම් අපිට ඒ පිළිබඳව තියෙන දැනුම අඩුකම, එහෙම නැත්නම් තාක්ෂණයේ තියෙන දුර්වලතාව වෙන්න පුළුවන්. මෙන්න මේවට නිසි විසඳුම් හොයාගෙන ජලය අර පිරිමැස්මෙන් භාවිතා කරලා අනාගතයේ වෙනුවෙන් අපිට ජලය ඉතුරු කර ගන්නට පුළුවන් නම් ඒක තමයි අපි අනාගතයේ වෙනුවෙන් කරන වටිනාම ආයෝජනය. අපි තව දේවල් කතා කරමු සංවාද වටේදී. මේ කතිකයින් 6 දෙනා එක්ක ඊට කලින් අපි කෙටි විරාමයකට යමු. Once again, you are back with Sri Lanka's #1 youth show, Charana TV's Seethala Eethala, in your favorite round, the discussion round. Now, to start off things, I have a small question to one of our speakers. Everyone can definitely add on as well. Chamali, you mentioned to us this chemical fertilizers and how people, Cuba Isala, may I think, මේ රසායනික ද්‍රව්‍ය මේ අතේ තියාගෙන ඉන්නවා. හැබැයි මේ අතින් අපි මුහුදට දානවා. අපි නැත්තම් ඒ ඔව් එතෙන්ට දානකොට මේ අතින් අපි සල්ලි අල්ලන් ඉන්නවා කියලා මේ ගොවිතැන් කරන මිනිස්සු. හැබැයි ඇත්තටම වෙන choice එකක් තියනවද මේගොල්ලන්ට? වෙන option එකක් තියනවද? විශේෂයෙන්ම මේ ආර්ථික තත්ත්වය ගත්තම අපි ශ්‍රී ලංකාවේ මේ වගේ දේවල් වලට අපිට තිරසාරව ඉදිරියට යන්න අවස්ථාවක් තියනවද? ඒ අවස්ථාව නැති නිසා නෙවෙයිද මේ වගේ ප්‍රතිපත්ති මිනිස්සු ගාව තියෙන්නේ?
සැන්ඩ්‍රෝ මෙහෙමයි අතරම හොඳ ප්‍රශ්නයක්. දැන් අපේ මිනිස්සු ඔය ප්‍රශ්න සම්බන්ධව වාද විවාද කරන්නේ මොකද්ද? අපිට කාබනික පොහොර එපා, අපිට ඕනේ රසායනික පොහොර. ඒගොල්ලෝ ඒකට හේතුව විදිහට ඉදිරිපත් කරන්නේ කාබනික පොහොර කියන්නේ ඒක දීර්ඝකාලීන වැඩපිළිවෙලක් නේ. ටිකක් කල් යනවා. ඒ වගේම අස්වැන්න සාපේක්ෂව අඩු වෙන්න පුළුවන්. අපි ඒක ඇත්තටම පිළිගන්න ඕනේ. ඔය කතාවේ දෙපැත්තක් තියෙනවා. අපි මෙතන දැන් පොහොර ගැන කතා කරන්න ගියොත් මේ කතාව තව දිග්ගැස්සෙනවා. ඒකෙන් දැන් මෙහෙම කතා කරමුකෝ. මම කියන්නේ අපිට පුළුවන් පුංචි තැනකින් පටන් ගන්න. අපිට පුළුවන් කාබනික පොහොර භාවිතයට එකපාරම යොමු වෙන්න බැරි වුණාට ඒ දෙයට ක්‍රමක්‍රමයෙන් ළඟා වෙන්න. ඒ හරහා අපි රසායනික පොහොර දැන් වර්තමානයේදී භාවිතා කරනවා නම් මම කියන්නේ කාබනික පොහොර භාවිතයට අපේ රටේ මිනිස්සු කැමති නැත්නම් අපිට පුළුවන් නේද මේ යොදා ගන්න රසායනික පොහොර ඒ අපද්‍රව්‍ය බැහැර කිරීමට නිසි ක්‍රමවේදයක් හදන්න. මම හිතන්නේ එතන තමයි වැදගත් වෙන තැන. අපි පුංචි කෘමිනාශක බෝතලයක් වුණත් ගඟට විසික් කරලා දානවා නම් අපි අර ලබා ගන්න අස්වැන්නේ තියෙන සාර්ථකත්වය අපේ මනුස්සකමේ ඇත්තටම නැහැ. එතන අපේ මනුස්සකම පිළිබඳව ලොකු ප්‍රශ්නයක් සැන්ඩ්‍රෝ තියෙන්නේ. මම හිතන විදිහට නම් ඉතින් ඒකින්ද දීර්ඝකාලීන විසඳුම් වලට යන්න කලින් කාබනික පොහොර භාවිතයට යන්නත් කලින් අපිට පුළුවන් මේ රසායනික පොහොර භාවිතා කරනවා නම් ඒ දේ ක්‍රමවත්ව බැහැර කිරීමට වැඩපිළිවෙලක් හදන්න. මම හිතන්නේ ඒ දේ තමයි සුදුසුම දේ. ඒත් එක්කම තමයි සර් දැන් චමලීක විසික් කරන බෝතලයේ ඇලට විසික් කරනවා විතරක් නෙමෙයි හැබැයි පසට උරා ගන්න පුළුවන්. පසෙත් ජලය තියෙනවා. ඒ තුලින් අපි නැවත වරක් අපි උල්පත් හරහා ඒ ජලය පරිභෝජනයට ගන්නකොට නැවත වරක් ඒ රසායනික ද්‍රව්‍ය අපේ ඇඟටම නැවත වරක් එන්න පුළුවන්. ඒත් එක්කම තමයි අපි කතා කරපු නැති මාතෘකාවකට මම ඔයගොල්ලෝ අරගෙන යන්න කැමති මේ වන විනාශය, ගස් කපනවා. අපි මෙන්න මේ දේවල් නිසා කතා කරනවා උල්පත් හිඳිලා යනවා, අපිට තියෙන ජල ප්‍රභවයන් නැති වෙලා යනවා, නියංකාර නිතර අපිට අහන්න දකින්න ලැබෙනවා, වියලි කලාපයේ නිතරම දකින්න ප්‍රශ්නයක් මොකක්ද අපිට අරගෙන එන්න පුළුවන් විසඳුම දීර්ඝකාලීන ප්‍රතිපත්ති ශ්‍රී ලංකාව තුළ පවතිනවද මේ වන විනාශය එහෙම නැත්නම් මේ නියඟයක් කියන දේ නියඟයක් පැවතිච්ච නැති ප්‍රදේශවලත් ඇති වෙන්න හේතුත් එක්ක හිරන්න ඒකට මම දෙයක් එකතු කරන්නම්. චාමාල කිව්වනේ අපි දැන් ක්‍රමක්‍රමයෙන්ම මේකට යන්න ඕනේ කියලා. ඒකත් එක්කම හිරන්නගේ ප්‍රශ්නටත් මම උත්තරයක් දෙන්නම්. දැන් ගස්වැල් ගත්තොත් අපි හිතනවාද අපි එක්කෙනා අපි මෙතන 8 දෙනෙක් ඉන්නවා. අපි 8 දෙනා ගස් 8ක් හිටෙව්වොත් මේ ජල සම්පත් රැක ගන්න පුළුවන් කියලා. අපිට පුළුවන් නම් එක ගහක් අද හිටවන්න මේ ජල සම්පත් විශාල ප්‍රමාණයක් අපිට ආරක්ෂා කරගන්න පුළුවන් අවුරුදු ගානකට පස්සේ. මොකද අද බැරි වෙන්න පුළුවන්. නමුත් අපිට ඉස්සරහට ඒ දේ කරන්න පුළුවන්. මම හිතන්නේ ක්‍රමක්‍රමයෙන් යනවා නම් අපි එතනින් පටන් ගන්න ඕන. අපි කියන අපි තනියෙන් ඒ දේවල් කරන්න ඕනේ කියලා. අපි අපෙන් පටන් ගන්න ඕනේ කියලා. මම ළඟදී සම්බන්ධ වුණා තුරු කියලා ව්‍යාපෘතියකට කැලණි විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජයෙන් තමයි කරේ. බොහොම සුළු පිරිසක් එකතු වෙලා තමයි ව්‍යාපෘතිය සිදු කරේ. එතකොට ඒක ජාතික ව්‍යාපෘතියක් බවට පත් වුණා. ඉතින් ඒ වගේ පිරිසකට එකතු වෙලා ඒ දේවල් කරන්න පුළුවන් නම් මම හිතන්නේ අපිටත් එකතු වෙලා ඒ දේවල් කරන්න පුළුවන්. මොකද අපිට ගොඩක් වෙලාට පාලකයෝ හරි ලොකු බලධාරීන්ගේ උදව් ගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් අපිට පුළුවන් නම් අපි එකතු වෙලා ඒ දේට යන්න. මෙතන ජල චක්‍රයටත් ඒක ගොඩක් ඉවහල් වෙනවා. ඒ දේ ක්‍රමවත්ව පවත්වාගෙන ගැනීමටත් උදව් වෙනවා. සහ සිටිජී දැන් ඒකට පොඩි දෙයක් එකතු කරන්න. අපි දැන් කතා වෙනවනේ හැමතිස්සෙම තුරු රෝපණ වැඩසටහන් තියෙනවා පරිසර දිනයට. එහෙම නැත්නම් ගස් කොළන් පිළිබඳව කතා කරන දිනවලදී ඕගොල්ලෝ ගෙදර ගහක් හිටවන්න ඔහොම තියෙනවා. හැබැයි අපි ඒ හිටවන ගහ කොච්චර කල් පරිස්සම් කරනවද? සමහර වෙලාවට අපි ඒක හිටවනවා අර පින්තූරේ ගන්න හිටවනවා. එතනින් එහාට අපි ඒ ගහ දිහා බලනවා. දැන් ඕක කාලයක් තිබ්බා මේ වියට්නාම් වගේ සමහර රටවල් තියෙනවා මහායාන බුද්ධ ආගමත් එක්ක බැඳිලා ඉන්න රටවල්. ඒ රටවල් සාමණේර භික්ෂුන් වහන්සේලාට දෙන්නේ ගහක් ආරක්ෂා කරන්න තමයි තමන්ගේ අර සාමණේරත්වයන් උපසම්පදාවට එන්න. එතකොට ඒ වගේ දේවල් තියෙනවා. හැබැයි අපි අර හැමතිස්සෙම ආරම්භ කරනවා. අපිට මතකයි කාලයක් ලංකාව පුරා හරි ලස්සනට මේ තාප්පවල චිත්‍ර ඇඳලා. හැබැයි අද අපි දකිනවා මේ චිත්‍ර ප්‍රතිසංස්කරණය වෙනවා. පාට නැති වෙද්දී ආපහු පාට ගන්නවා. ඉතින් අර පටන් ගැනීම විතරක් නෙමෙයි ඒක කරගෙන යාම සහ අවසානයක් දකින්න එක. පහවසරේ පොතේ තිබ්බ මොනවද මුත්තේ මොකද කරන්නේ මොකටද ඔබ ඔය ගහ හිටවන්නේ. ඒ මුත්තා හැමදාම අඹ ගහ හිටවලා ඒකට වතුර දැම්මා. හැබැයි අද අපි වතුර දාන කොටස හරියට කරනවද? ඒකේ ප්‍රශ්නයක් තියෙනවා. ඔව් ඕනම දෙයක් පටන් ගන්න ලේසි ඒත් කරගෙන යන්න තමයි ඔකේ ගැටලුව මතුවෙන්නේ. ඉතින් අපිට සාමාන්‍යයෙන් මේ වැඩේ අපි තමයි පටන් ගන්න ඕනේ. මේක මේ ප්‍රොජෙක්ට්ස් කරලා ලොකු වැඩ කරලා කරන්න බෑ. අපි පටන් ගමු. අපි පටන්ගෙන මේක ව්‍යාප්ත කරන්න ඕනේ. මුළු සමාජෙම අපිත් කරන්න ඕනේ සහ අපි අනිත් අයට මේක බෙදන්න ඕනේ. එහෙම කරොත් තමයි ලස්සන ලංකාවක් හැදෙන්නේ. වතුර රැකෙන්නේ මේ වතුර කියන මේ අපේ මිතුරාව රැකෙන්නේ අපි අන්නේ විදිය දෙයක් කරොත් තමයි.
වතුර ගැන කතා කරද්දි මේ අපේ ගෙදර ටැප් එකෙන් එළියට එන වතුර ටික විතරක් නෙවෙයිනේ අපි ලංකාවේ වගුරු බිම් දකිනවා එතනින් එහාට ගිහිලා ගංගා ඇලදොල මහ මුහුද පවා මේ ජල මූලාශ්‍ර. හැබැයි එන්න අපිට අහන්න දකින්න ලැබෙන අපි මේ 6 දෙනා අපි දෙනා ඇතුළු 8 දෙනා කතා කරනවා ජලය රැක ගන්න ඕනේ. මේ අපිරිසිදු කරන්න එපා, අපද්‍රව්‍ය බැහැර කරන්න එපා කියලා. හැබැයි තාමත් ලංකාවේ සමාජය තුළ මේක ප්‍රායෝගිකව සිද්ධ කරනවාද? අපි වචනෙන් විතරයි නේද තාමත් කියන්නේ කරන්න එපා කියලා. හැබැයි අපි දකින්න එන්නම ගංගා ඇලදොල හානි වෙනවා, විනාශ වෙනවා, මෙන්න මේ දේවල්. ඔබට පුළුවන් මේ වෙලාවේ මේ සමාජයට ආමන්ත්‍රණය කරන්න මොකද්ද කරන්න ඕන? ඔබට ගන්න පුළුවන් ක්‍රියාමාර්ගය මොකක්ද කියලා? ඔව් මෙහෙමයි. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අපේ සිස්ටම් එකේ. ජපානය ගත්තොත් එහෙම ජපානයේ දැන් මේකට සම්බන්ධ දෙයක් නෙමෙයි. ජපානයේ 1 සිට 5 වසර දක්වා ප්‍රයිමරි නැත්නම් ප්‍රාථමික අධ්‍යාපනයේ සම්පූර්ණයෙන්ම ඒගොල්ලෝ කියන්නේ ඩිසිප්ලින් කොහොමද හැදෙන්න ඕනේ කියලා. ඒත් ලංකාවේ ඒක නෙමෙයි. ලංකාවේ 1 වසරට ළමයා ආවත් ළමයා පුරුදු කරන්න පාවසේ ශිෂ්‍යත්ව ලියන්න. ලියලා තව ඉස්කෝලේකට ගිහින් ඕවා ඕලෙවල්ස් ගන්න, එලෙවල්ස් ගන්න, ඊළඟට ඩිග්‍රී ගන්න, ඔයා රස්සාව කරන්න. ඕක තමයි. ඕක අපිට පුරුදු කරන්නේ නැහැ. අක්කේ ඕක මෙහෙමයි. ඕක පොඩි කාලේ ඉඳන් ළමයෙක් ඔළුවට දාන්න ඕනේ. මොකද මනෝවිද්‍යාවෙත් ඕක කියලා තියෙනවා ළමයෙක්ගේ කුඩා කාලෙම දාන දෙයක් තමයි යාගේ ජීවිත කාලෙම යක් කරගෙන යන්නේ. ජීවිත කාලෙම පවතින්නේ ඒකයි. නැතුව නිකන් මේ අපි O levels කරද්දී 5 7 8 වසරේදී ඕක ඔළුවට දැම්මට ළමයෙක් කවදාවත් විශ්ය කරන්න. දැකලා තියෙනවද? ළමයි ඕක හරියට කරනවා. කවුරුත් කරන්නේ නැහැ. නිකන් ඕක සංවාදයක් විතරයි. හැමතැනම සංවාද කරනවා. ඔච්චරයි කරන්නේ. ඒකින්ද අපි කරන්න ඕනේ අපගේ මේ පාසල් අධ්‍යාපන මේ සිලබස් එකට නැත්තම් මේ අපේ මේ විෂය නිර්දේශයට මේ ගැන දාන්න ඕනේ. මේ පොඩි කාලෙම ප්‍රයිමරි 1 2 3 4 5 සහ මොන්ටිසෝරි කියන්නේ නර්සරි ළමයින්ගේ ඔළුව වලට මේක දාන්න ඕනේ. ඕගොල්ලන්වත් හැදෙන්න දැන් අපිට කලින් මේවා හදන්න බෑ. අපිට කලින් ජෙනරේෂන් හදන්න බෑ. ඕගොල්ලන්ගේ 6 වන පරම්පරාව ඉඳන්වත් ඕගොල්ලෝ හැදෙන්න. හැදුනොත් තමයි ලස්සන ලෝකයක් අපිට හදන්න පුළුවන්. කලින් ජෙනරේෂන් වලට මේ කරන්න බෑ කියන එක අපි අනුමත කරන්නේ. මොකද උන් වැඩිහිටියන් විදිහට රටේ බර දරන්නට ඕනේ, දරුවන්ට ආදර්ශයක් සපයන පිරිසක් බවට පත් වෙනවා. අනිවාර්යෙන් දරුවෙක්ට ආදර්ශයක් දෙන්නට නම් ආදරණීය වැඩිහිටියනේ ඔබත් තරයේ අධිෂ්ඨාන කරගන්නට ඕනේ. පරිසරයට ජලයට සිදුවන ඔබ අතින් සිදුවෙන හානිය අවම කරගන්න. දිනිති පොඩි වෙලාවක් දෙන්න පුළුවන්. සහ දැන් අපි ගොඩක් දකින එදිනෙදා තම තමන්ගෙන් පටන් ගන්න ඕනි කියන තැනට එහාට ගිහලා මම දකිනවා දැන් මේ ජල දූෂණයට සහ පරිසරය කියන තැන් වලට ගොඩක් මේ කර්මාන්ත සහ ආයෝජන ශාස්ත්‍රයේ ගොඩක් අය දායකත්වය දෙනවා. මම දකිනවා අද අපි ගෝලීය වශයෙන් මේ කර්මාන්ත ටික එකතු වෙලා මේ ආයෝජකයෝ ටික එකතු වෙලා ජලය තවත් සුරක්ෂිත වෙන නව නිමැවුම් ටික ජනතාව අතරට යවන්න උත්සාහ කරමු. දැන් මම දන්නවා මේ ග්‍රීන් ටෙක්නොලොජි එක ඇතුලේ තියෙන අද වෙද්දී වොෂ්රූම් එක টয়ලට් එකක් ෆ්ලෂ් කරද්දී පාවිච්චි කරන ජල ප්‍රමාණය එන්න අඩු කරලා ඒගොල්ලෝ ඒක කාර්යක්ෂම කරනවා. එතකොට අපිට අර කියන්නේ කර්මාන්ත ශාස්ත්‍රය තුළ ආයෝජකයන්ට පවා පරිසර හිතකාමී නිමැවුම් ටික තව ප්‍රවර්ධනය කරන්න පුළුවන්. ඊට පස්සේ ජනතාවටත් අර ට්‍රෙන්ඩ් එකක් හැදුව හැකි. මම සල්ලි ටිකක් වැඩිපුර වියදම් වුණාට ගන්න පොලිතින් බෑග් එක නෙමේ අනිත් බෑග් එක වගේ අර ජලය වැඩියෙන් කාර්යක්ෂමව පාවිච්චි කරන්න. ඔබ දන්නවනම් දැන් ටැප් එකක් ගත්තත් ඒ ටැප් එක අවුරුදු 5කට වඩා පරණ වෙද්දී ඒ ටැප් එකෙන් එළියට එන ජල ප්‍රමාණය වැඩි වෙනවා. නාස්ති වෙන ජල ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වගේ අර මිනිස්සුන්ට දැනුම නැහැ ටැප් එකක් අලුත් කරන්න ඕනේ. ඒ ටැප් එකේ අඬ කැඩිලා ගිහිල්ලා වතුර ටික එළියට විසික් වෙනකම් ඉන්න ඕනේ නැහැ. Reducing the water footprint. water footprint එක අඩු කරන්න අර ආයෝජකයෝ කර්මාන්ත ශාස්ත්‍රයේ ඒ හැමෝම එකතු වෙලා ලොකු රංගපෑමක් කරන්න ඕනේ. ඒ වගේම රජය අපි දැක්ක අර එක්ස්ප්‍රස් කර්ල් නෞකාව වෙලාවෙ හැම ලංකාවේ රජයේ නීති තිබෙත් නැහැ සමහර අංශවලට ක්‍රියාමාර්ග ගන්න. නිසා අර රජය සහ ජනතාව කියන තැනින් එහාට ගිහිලා පෞද්ගලික ආයතන ආයෝජකයොත් මේවා වෙනුවෙන් වැඩියෙන් කැප වුණා නම් ගොඩක් හැකියාව තියෙන අපිට ලෝකයක් විදිහට එකතු වෙලා ප්‍රශ්නට උත්තර දෙන්න. වශයෙන් මට එක මේ ඔක්කොගෙම මට සමරි එකක් විදිහට මට කියන්න තියෙන්නේ හැමදේම පටන් ගන්න ඕනේ ගෙදරින්. අම්මා තාත්තා තමයි ළමෙක් 100ට සාමාන්‍යයෙන් චයිල්ඩ් සයිකොලොජි වල කියනවා ඕනම ළමෙක්ගේ අවුරුදු 5 වෙනකන් තමයි 75-87 අතර බ්‍රේන් ඩෙවලොප්මන්ට් එක වෙන්නේ. ඒ කියන්නේ අපිට අපේ මව් භාෂාවේ වචන හොඳට පුරුදු අර දැන් අපි O levels වලට කරපු history geography මේවා අපිට ඒවට වැඩිය අර grade 1 2 වල ඉගෙනගත්තු කතන්දර ඒ ඉගෙනගත්තු වචන අපිට මතක 80%ක් අපේ ඕනම මිනිස්සෙගේ බ්‍රේන් මොලේ වැඩෙන්නේ ඒ කාලෙදී. එතකොට එතනදි තමයි environmental studies කියන එක ළමයාට දෙන්න ඕනේ. හිමාල් කිව්වා වගේ. එතකොට අර ජපානයේ තියෙන තියරි එක මෙහෙටත් ආවා නම්
ගුරු වෘත්ති ඉන්න කෙනෙක් වශයෙන් මමත් කියන්නේ ගොඩක් ළමයිට අර පොඩි කාලේ බෝලා අඳින්න, ඉරි ගහන්න, මල් කපන්න ඒවට වැඩිය ඩිසිප්ලින් කියන එක ගොඩක් ග්‍රෝ වෙනවා හැම අතෙම. ක්‍රයිම් කියන දේ ගොඩක් පාලනය වෙනවා ළමයින් තුල. විනය තමයි ගොඩක්ම පරිසරයට ආදරය වෙදි තමුන්ට ආදරය කරන එකත් ඔටෝමැටිකලි ඩෙවලොප් වෙනවා. අපි දකිනවා මේ ගෙදර ටැප් එකේ ලීක් එකක් වෙලා තිබ්බහම වතුර බිඳුව ගියාම මෙවැඩිය ගණන් ගන්න. අපේ ගෙදර විතරනේ පොඩ්ඩක් කොහොම ගියාට කමන්නේ. පස්සේ වෙලාවක් තිබ්බ වෙලාවක මේක රීප්ලේස් කරනවා හදා ගන්නවා. හැබැයි එහෙම ගෙවල් ඔබේ ගමේ 10ක් තියෙනවා නම් මේ රටේ ගෙවල් 100ක් තියෙනවා නම් මොහොතකට හිතලා බලන්න එක පැයක් ඇතුළත අපි වතුර කොච්චර නාස්ති කරනවද? ඒත් එක්කම අපේ ලංකාවෙම ඉන්නවා වෙන්න පුළුවන් වියලි කලාපයේ කිලෝමීටර් 6-7 ඇවිදලා ගිහිල්ලා වතුර අරගෙන එන්න පුළුවන්. වතුර අරගෙන එන්න සිද්ධ වෙන පිරිසක්. ඉතින් මේ අවසාන වශයෙන් මේ 6 දෙනාට එන්න තියෙන අවසාන නිගමනයන් 6ත් එක්ක අපි එකතු වෙමු. කෙටි වශයෙන් උන්ට දෙන්න පුළුවන් නිගමනයන් එක්ක. අසුර. ඔව් මම හිතන්නේ අර හැමෝම කිව්වා වගේ අපි මේක තමන් තුලින් පටන් ගන්න ඕනේ. අර අනික් කෙනා කරනකම් බලන් ඉන්න සහ නැත්තම් මේකට ලෝකෙ එකතු වෙලා උත්තරයක් හොයයි නැත්තම් ලංකාවේ රජයෙන් අපිට උත්තරයක් හොයලා දෙයි. එතනට වෙනකන් හිටියොත් ගොඩක් වෙලාවට අපි පරක්කු වැඩි වෙන්න පුළුවන්. ඒ හින්දා මම හිතන්නේ අපි ගන්න ඕනේ ක්‍රියාමාර්ග මොනවද? ඒ හැමදේම මේ සංවාදේ පුරාම කතා වුණා. ඉතින් ඒ ටික අර අපි හැමදාම කරනවා වගේ මේ පැයේ ටීවී එක බලලා අනේ හරි ලස්සන වැඩසටහනක් ළමයි 6 දෙනායි වැඩසටහන මෙහෙ උපදින්න හරි හොඳට කතා කරානි කියලා ටීවී එක වහලා දාන්නේ නැතුව මේ හැමෝම කියපු කාරණා එකින් එක අරගෙන අර නංගි කිව්වා වගේ වතුර බෝතලේ ඉතුරු වෙන ටික පරිස්සම් කරන තැන ඉඳන් නාන්න වෙලාව ගන්න තැන ඉඳන් ඉහළ මට්ටමේ ජලය ආරක්ෂා කරන තැනට වෙනකම් මේක Taman තුලින් පටන් ගන්න ඕනේ කියන එක තමයි මට හිතෙන්නේ. ඔව් මට කියන්න තියෙන්නේ දැන් මේ විදි වතුර කියන එක තාම රිනීවබල් රිසෝස් එකක්. ඒක non renewable resource එකක් ළඟදිම වෙන්න පුළුවන්. ඒ දේට වෙන්න නොදී අපිට මේ freely mother nature එකෙන් හම්බෙච්ච මේ gift එක අපි sustain කරන්න ඕන. We have to keep this as a sustainable resource for the future generations. So and also as I mentioned before, this is something that should be created from the child's roots itself. මෙහෙම හිරන්නේ පුංචි මේ යෝජනාවක් කරන්න කැමති මේ වෙලාවෙදී අපි දැන් මේ කොරෝනා වසංගතයත් එක්ක අපි හැම දකිනම හැම ආයතනයකම හැම ඉස්කෝලේකම වගේ ඉස්සරහා අත හොදන සිංක් එකක් තියා තියෙනවා. ඇත්තටම ඔතනින් එකතු වෙන වතුර ආයෙත් පාරක් භාවිතා කරන්න බැරි තරම් අපවිත්‍ර වුණු ජලයක් නෙවෙයි. ඉතින් අපිට පුළුවන් ක්‍රමවේදයක් හදන්න වැසිකිලි වල භාවිතා කරන්න. කියන්නේ ෆ්ලෂ් කරන වතුර ටික වෙනුවට මේ අත හොදලා එකතු වෙන. ඒ කියන්නේ කොරෝනා වසංගතයෙන් ආරක්ෂා වීම සඳහා ආයතනයකට ඇතුල් වෙද්දී අත හොදනකොට එතන ඉඳුල්වත් එහෙම නැත්නම් වෙන අර පාවිච්චි කරන්න බැරි තරම් අපි කියන්නේ අපවිත්‍ර වතුර එකතු වෙන්නේ නැහැනේ. අපි ක්‍රමවේදයක් හදමු. අපිට මං හිතන්නේ සෑහෙන වතුර ලීටර් ගාණක් දවසට අපේ මේ පුංචි රටේ ඉතුරු කරගන්න පුළුවන් වෙයි මේ ක්‍රමවේදය හරියාකාරව ක්‍රියාත්මක කරොත්. මම හැමෝගෙම ඉල්ලනවා ඕගොල්ලෝ බොන වතුර වීදුරුවක් ගන්න හැම වෙලේම හිතන්න මේ වෙලාවේ වතුර වීදුරුවක් හොයාගන්න බැරුව ලෝක ඇතුලේ ගොඩක් මිනිස්සු දුක් විඳිනවා කියලා. ඒ විදිහට හිතුවොත් මම හිතනවා පාවිච්චි කරන වතුර බින්දුව ඉඳලා අපිට ඒක අර පිරිමැස්මෙන් පාවිච්චි කරන්න හිත හදාගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම රටේ ඉහළ පැලැන්ති වල ඉන්න මිනිස්සුන්ගෙන් පෞද්ගලික ආයතන වලින් ඉල්ලනවා ඕගොල්ලන්ට ලොකු හැකියාවක් තියෙනවා රටේ සමාජය ඇතුළට මේ ජලයට හිතකාමී ජලය ආරක්ෂා කරගන්න පුළුවන් අර පිරිමැස්මෙන් පාවිච්චි කරන්න පුළුවන් දේවල් මිනිස්සු අතරට අරගෙන යන්න ඒ වෙනුවෙන් ඕගොල්ලෝගේ වගකීම් ඉෂ්ට කරන්නත් කටයුතු කරන්න කියලා ඉල්ලනවා. ඔව් මට කියන්න තියෙන්නේ මෙන්න මේ වගේ කාරණයක්. මෙහෙමයි දැන් අපි ගහක මුල තමයි හදන්න. මුල හැදුනොත් තමයි රූස ගහ ඒ මුල හොඳ නම් ගහක තමයි ඒ ගහ ශක්තිමත් වෙන්නේ. අපි මුල හදන්න ඕනේ. මෙතන සිස්ටම් එක අපි වෙනස් කරලා අපි සිලබස් එකට මේක දාලා ළමයන්ගේ ඔළුවට මේක දාන්න ඕනේ. දැන් ඉස්සර අපේ මුතුන් මිත්තෝ දැන් අපේ චමලියක කිව්වා වගේ අර ෆ්ලෂ් කරන වතුර ටික අර පෙරලා ඒක ආයි නැවත භාවිතයට ගන්න පුළුවන් රීසයිකල් කරන්න විදියට අපේ මුතුන් මිත්තෝක හැදුවා. ඒ කියන්නේ ඒගොල්ලෝ කල 7ක් විතර එක උඩ එක තියලා ඒවල හිල් විදලා ඒ කියන්නේ ඒ කලේ පතුලේ ඒගොල්ලෝ අර එන අපද්‍රව්‍ය ටික ෆිල්ටර් කර අර වතුර ගාන ලස්සනට පරිසරයට මුදා හැරි. සමහරවිට ඒගොල්ලෝ ඒවා නැවත භාවිතයටත් ගත්තා. ඉතින් ඒක මීට අවුරුදු 1700කට 2005කට කලින් කරපු දේ ඇයි දැන් අපිට කරන්න බැරි? ඒක පොඩි ප්‍රශ්නයක්. ඒ වගේම අපි අර ෆන්ඩමෙන්ටල් මේ අපේ මේ මුල හැදුවොත් තමයි අග ලස්සනට වෙන්නේ. කියන්නේ අපි ශක්තිමත්ව අපිට ගොඩනගන්න පුළුවන් වෙන්නේ.
මං විසඳුම් දෙකක් ලබා දුන්නා. water harvesting and reuse. අපිට කරන්න පුළුවන් ලේසිම දේ තමයි වැසි ජලය නැවත නැවත භාවිත කිරීම. අපිට පුළුවන් නම් මේ අපිට හම්බෙන වැසි ජලය එකතු කරලා අපිට ඒ දේවල් ආයෙ පාවිච්චි කරන්න, පැලයක් වුණත් වගා කරන්න පුළුවන් නම්, ගහක් හිටවලා ගහට වතුර දාන්න පුළුවන් නම් මම හිතන්නේ වතුර අර පිරිමැස්මෙන් භාවිත කිරීමේ මූලික අඩිතාලම ඔබ අරගෙන ඉවරයි. ඉතින් ඒ වගේ දේවල් වලින් අපි උපමා කරලා අපි අනුන්ට හිංසා පීඩා කරන්නේ නැහැ වගේම අපි අපිවම උපමා කරලා අපි අනාගත පරපුර වෙනුවෙන් ජල සම්පත සුරකිමු. ආදරණීය ප්‍රේක්ෂකයිනි, ඔබ දන්නවද ඔබ වැඩිහිටි පිරිමියෙක් නම් ඔබේ ඇඟේ 60% ප්‍රමාණයක් තියෙන ජලය. ඔබ වැඩිහිටි කාන්තාවක් නම් ඔබේ ඇඟේ 55% ප්‍රමාණයක් තියෙන ජලය. ඔබ හිතනවා වෙන්න පුළුවන් මේ ඉන්න ටික කාලේ ජීවත් වෙලා අපි මැරිලා යනවා, ඊට පස්සේ අපේ ළමයි ජීවත් වෙයි, එතනින් එහාට පරම්පරාවක් පැවතෙයි කියලා. හැබැයි එහෙම පරම්පරාවක් පැවතෙන්නට නම් ජලය කියන දේ අත්‍යවශ්‍යම සාධකයක්. අපිට හුස්ම ගන්න ඔක්සිජන් අවශ්‍යයි වගේම තමයි ජීවත් වෙන්න ජලය අත්‍යවශ්‍යයි. ඔබ ඔබේ සමාජ වගකීම් ඉෂ්ට කරන්න ජලය අර පිරිමැස්මෙන් භාවිතා කරන්න. We talk about reusing. We spoke about recycling. We spoke about so many different projects and solutions. But at the core of it, ඇත්තටම අවසානයේදී විනය කියන දේ අපිට තියෙන්න පුළුවන්. හැබැයි විනය, this discipline is nothing if we cannot take it forward. මේ විනය පැවැත්ම තමයි වටින්නේ. විනයක් අපි කතා වුණා, අපි දෙයක් පටන් ගත්තම ඒ දේ කොහොමද කරගෙන යන්නේ? You see, it does not matter how many beautiful, inspiring speeches we hear. Even if it's your life, even if it is about water, we need to make sure that we continue it with practice. Because remember, it doesn't matter how powerful knowledge is not power. The execution of knowledge daily, inside and out, that, my dear, is power. Ladies and gentlemen, that is a wrap with this episode, Water and the Future. We'll see you next week with a brand new episode. Take care.